ඉතින් මේ බටදමලෙනෙන් දැන්ට අවුරුදු 40000කට එහා ගියපු අතීතයක සැඟවුණු කතාවක් හොයාගෙන තියෙනවා. අනිවාර්යෙන් ඔයාලගේ දරුවෝ පෙටවුන්ට මේ වීඩියෝ එක පෙන්නන්න. කවුරුවත් නැතුව ඉන්නේ නැත්තේ අපි චුට්ටක් පොන්න දුන්නා. අඩු මේ සිරප්පුයි. සූදානම් වෙලා ආවේ නෑ මොකටවත් සිද්දාලපයක් හරි ගාගෙන කකුල් වල එන්න කියලා යෝජනා කරනවා. අපි යනවා ඉස්සරහට. අයිබෝන් හැමෝටම සුබ දවසක්. ඔන්න ඉතින් කාලයකට පස්සේ ට්‍රැවල් ලොග් එකක් ගෙනාවා. ඉතින් අද තම්බ්නේල් එකේ තියෙන විස්තරෙත් එක්ක අපි ආවේ කුරුවිට බටදොබලේන බලන්න. කට්ටිය ඉන්නවා ළඟ. කුඩලොත් කනවා. එයාලව. ඉතින් පුංචි දරුපටව ඉන්නවනම් ඉස්සරහට ගෙනත් තියාගන්න. මොකද එයාලට වැදගත් වීඩියෝ එකක් මේ. අපි යමු ඉස්සරහට. ඇත්තටම මේ හරි අමාරුවෙන් යන්නේ ෂෝට් ඇඳගෙන ආවේ නෑ අපි. ඉතින් මතක් කරන්න ඕනි. ඔයාලා එනවා නම් ඉතින් මේ පාර්ට හරිම ළඟයි. රත්නපුරට આવොත් රත්නපුර ගුරුවිට આવොත් මෙතන හොයාගෙන යන්න පුළුවන්. ප්‍රාග්යිතිහාසකුගේ අපේ ආදි මානවයන් ඉඳපු තැනක් තමයි මේ ප්‍රාග්යිතිහාසකුගේ වම අවුරුදු 40000කට එහා තියපු තොටයක් අපි මේ බලන්න යන්නේ. ඉතින් මේ පාර අපිට අර නිශ්චිතව නම් කළා නැහැ. නමුත් පඩිපෙල් ටිකක් නැගලා එන්න තියෙනවා. නැගලා ඇවිල්ලා ඊට පස්සේ තියෙන්නේ මෙන්න මේ වගේ කැලයක්. අම්මෝ ඉන්නේ මොනවද බලගෙන යවන්නේ.
මේ අඩු මේ සිරප්පු මේ තනින්දල හැමතරම මේ මෙතන යම මෙතන යම මෙතන ඕ එන්න ඉතින් හරිම ලොකු අකරදැප තමයි වෙන්නේ මේ කූඩල්ලු හැමතැනම. ඉතින් පරිස්සමෙන් ඉන්න ඕනේ ඔයාලා. මොන හරි අපි සූදානම් වෙලා ආවේ නැහැ මොකටවත් සිද්දාලපයක් හරි ගාගෙන කකුල් වල එන්න කියලා යෝජනා කරනවා. අපි යනවා ඉස්සරහට. හරිම සුන්දර ගමනක්. ඔයාලා අනිවාර්යයෙන්ම එන්න ඕනේ. ගමක මේ වගේ තුරු සෙවණක තියෙන සුන්දරත්වය අපිට කියා ගන්න බෑ. ඒ තරම් මේව සුන්දරයි. ඔයාලා ජීවිතය ගෙවන්නේ හරි බිසි ලයිෆ් එකක් නම් මෙන්න සතියන්ත එන්න මේ වගේ දෙනකට ඇවිල්ලා මේ සින්තරත්තේ මේ අසිර විදින්න. එන්න අපි යමු. අයනෝනේ සද්දේ. සද්ද කරන්න එපා. මේ එයාල ගඩවිය.
කුරුවිට බටදොඹලෙන අපි මේ ඉන්න පරිසරය හරිම සුන්දර පරිසරයක්. අපි මේ ජීවත් වන නගරබද ප්‍රදේශයට එහා ගියපු මේ ගැමි බව මේ පරිසර ලක්ෂණ හරිම සුන්දරයි. ඉතින් අතීතයේ ඒ කියන්නේ දැන්ට අවුරුදු 40000කට එහා අපේ මානවයා බලංගොඩ මානවයා ජීවත් වුණ මේ බටදොබලෙන් තමයි අපි අද බලන්න ආවේ. ඉතින් පීපී දර්ණයේගල මහතා විසින් මේ බටදොබලෙන හොයාගෙන තියෙනවා. ඉතින් මේ බටදොබලෙනෙන් දැන්ට අවුරුදු 40000කට එහා ගියපු අතීතයක සැඟවුණු කතාවක් හොයාගෙන තියෙනවා. මේ ප්‍රදේශයේ මේ බටදොබලෙන ආශ්‍රිතව ජීවත් වෙන අයයි සැලකෙන මිනිසුන් කොට්ටාසයක් ගැන ඔහු සොයාගත්ත යනවා. මේ අවටින් මිනිස් ඇටසැකිලි සොයාගෙන තියෙන ඒ වගේම මෝරුන්ගේ දත් හොයාගෙන තියෙනවා. ඒ කියන්නේ මේ අපට ඉන්න මේ ඉඳපු බලංගොඩ මානවයා ඒ ඇතුළු පිරිස මුහුදත් එක්ක සම්බන්ධතාව පවත්වලා තිබිලා කියලා හොයාගෙන තියෙනවා. ඉතින් ඊටමත් වටිනා තැනක් මේ අපේ දරුදරියන්ට බලන්න දෙන්න පාසලේ විෂයක් විදිහට කියා දෙන ඉතිහාසීය විෂයට මේ කොටස ඇතුළත්. ඉතින් එන්න බලන්න රත්නපුර කුරුවිට බටදොබලෙන බලන්න. ඔයාලා සිරිපාගම පාරට ඇවිල්ලා එහෙම නැත්නම් සිරිපාදේ යන්න තියෙන පාර අපිට කුරුවිටෙන් අන්නේ පාරේ ඇවිල්ලා ඔයාලට මේ තැනට එන්න පුළුවන්. ඉතින් පීපී දර්ණයේගල මහතා විසින් සොයාගත්ත තැනක් තමයි මේ තැන. අපි ආරක්ෂා කරන්න ඕනි තැනක්. ඉතින් ඒ වගේම මේ ප්‍රදේශයේ කැණීම් කරලා සිප්පි කටු වර්ග, ඒ කියන්නේ ගොළුබෙලි කටු වර්ග මානවය ආහාරයට ගත්තා යයි සැලකෙන විශේෂ කෑම වර්ගයක් තමයි ඒ. ඉතින් thank you අද දවසේ වීඩියෝ බලන්න සෙට් වුණාට කාලයකට පස්සේ අපි වීඩියෝ එකක් දැම්මේ. ඉතින් ඉස්සරහට අපිත් එක්ක එකතු වෙන්න කියලා ආදරේ මතක් කරනවා. අනිවාර්යෙන් ඔයාලගේ දරුවෝ පෙටවුන්ට මේ වීඩියෝ එක පෙන්නන්න. එහෙනම් ආපහු දවසක තවත් වීඩියෝ එකකින් හමු. එතකන් ඔයාලට goodbye.